Hello everyone. Welcome back to English with Range YouTube channel. Today I brought a small conversation for you guys. Okay, let's move to the lesson. ඔන්න අම්මා වැඩක නිරත වෙන ගමන් තාත්තට කියනවා මහත්තයා ලයිට් එක දාන්න කියලා. උන 6ට විතර තමයි කියන්නේ. මහත්තයා ලයිට් එක දාන්න කියලා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ මහත්තයා ලයිට් එක දාන්න කියලා? මහත්තයා switch on the light. මහත්තයා switch on the light. එහෙම නැත්නම් ඔයාලට කියන්න පුළුවන් otherwise you can say මහත්තයා switch the light on. මහත්තයා switch the light on. Switch the light on. Switch the light on. ඔන්න ඉතින් වැඩ ඇරලා ගෙදරට එන පුතා කලින්ම ලයිට් එක දාලා තියෙනවා දැකලා අහනවා ඕ මෙන්න ලයිට් එක දාලා කොහමද අහන්නේ ඕ here the light is on ඕ here the light is on ඕ මෙන්න ලයිට් එක දාලා කොහමද ලයිට් එක දාලා කියලා කියන්නේ the light is on the light is on ඕ here the light is on ඕ මෙන්න ලයිට් එක දාලා ඔන්න ඉතින් සාලින්දපු තාත්තගෙන් අහනවා මේ පුතා තාත්තේ මම ලයිට් එක ඔෆ් කරන්නද කියලා තාත්තේ මම ලයිට් එක ඔෆ් කරන්නද කියලා කොහොමද ඉංග්‍රීසියෙන් මේ පුතා අහන්නේ තාත්තා shall I switch off the light එහෙම නැත්නම් තාත්තා shall I switch the light off තාත්තා shall I switch the light off එහෙම නැත්නම් shall I switch off the light ඉතින් නංගි මේක අහගෙන ඉඳලා කියනවා අයියා ලයිට් එක නිවන්න අයියා ලයිට් එක නිවන්න කොහොමද කියන්නේ අයියා switch the light off අයියා switch the light off එහෙම නැත්නම් අයියා switch off the light අයියා switch the light off අයියා switch off the light ඔන්න ඉතින් පුතා ලයිට් එක ඔෆ් කරන්න හදනකොටම අම්මා එතනට ඇවිල්ලා කියනවා පුතා ලයිට් එක ඔෆ් කරන්නේ නැතුව තියෙන්න දෙන්න කියලා. ඒ කියන්නේ ඔෆ් කරන්න එපා කියලා. කොහොමද කියන්නේ? පුතා no leave it on no leave it on පුතා no leave it on නෑ පුතා ඒක නිවන්නේ නැතුව තියෙන දෙන්න කියලා තමයි කියන්නේ no leave it on එක ඔෆ් කරන්න එපා කියලා කියන්නේ ඉතින් ඔයාලට මෙහිදී ප්‍රශ්නයක් පැන නගින්න ඇති ඇයි මම මේ අම්මා තාත්තා පුතා නංගි කියලා සිංහලෙන්ම භාවිතා කරේ මේ ඉංග්‍රීසි කතාබහ අතරතුරේද කියලා. ඉතින් අපි ලංකාව තුලනේ අපි කතා කරද්දී අම්මා තාත්තා අයියා අක්කා කිව්වට මේ ලංකාව තුල කතා බහ කරද්දී ඉංග්‍රීසියෙන් එම කිව්වට කිසිම ගැටලුවක් නැහැ. ඒක පිට රටකදී තමා වෙනස් වෙන්නේ. ඔයාලට ඕනම් මමී ඩැඩි එහෙම කියන්නත් පුළුවන්. ඉතින් ඔයාලා ගොඩක්ම භාවිතා කරන්නේ අම්මා තාත්තා. එහෙමනේ අම්මා තාත්තා නංගි මල්ලි ඒ විදියට. ඉතින් ඒක ලංකාව තුල ඒ විදියට භාවිතා කරාට කිසි ගැටලුවක් නැහැ. Okay, although this is a small conversation, but I firmly believe that this conversation will help to improve our beginners' English knowledge because this channel created for you guys. ඉතින් ඔයාලා එදිනෙදා කතා කරනකොට ඔයාලට ඕනම වෙන භාවිතයන් තමයි මම අද ගෙනාවේ. ඉතින් ඔයා මගේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, ඔයාලගේ වටිනා අදහස් අනිවාර්යයෙන්ම දක්වන්න අමතක කරන්න එපා. ඉතින් තව දවසක හමු වෙමු. Have a nice day.